සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් SL Creative Idea YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා ගොඩක් ආදරෙන් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් පහුගිය දවස් ටිකේ වීඩියෝ අරන් එන්න බැරි වුණා. පවතින කොරෝනා වසංගතෙත් එක්ක වීඩියෝ එකක් හරියට කරගන්න ටයිම් එකක් තිබුණේ නැහැ. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලා හැමෝම ගෙවල් වලට වෙලා හොඳින් ඇති කියලා. මොකද මේ කොරෝනා කියන වසංගතෙත් එක්ක අපිට ඉස්සරහට ජීවිතේ ගෙවන්න වෙනවා. ඉතින් ඒකයි එළියට බහිද්දි අනිවාර්යෙන් ඔයාගේ ආරක්ෂාව සපයගත යුතුමයි. මොකද මේ කොරෝනා කියන වසංගතය රජයටවත් එහෙම නැත්නම් තවත් කෙනෙකුටවත් මේක නැති කරන්න බෑ. මොකද තාම මේකට බේතක් හොයාගෙන නැති නිසා. ඒක නිසා ඔයාගේ සේෆ්ටි ඔයා තියාගන්න. ඔයා අනිවාර්යෙන් එළියට බහිනවා නම් මාස්ක් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාගේ ඇස් දෙකත් වහගෙන ග්ලාස් දෙකකින් හරි මොකකින් හරි කවර් කරගෙන යන්න පුළුවන් නම් ගොඩාක් වටිනවා. මොකද මේ තියෙන ප්‍රභේදයත් එක්ක ඉතා ශීඝ්‍රයෙන් පැතිරෙනවා. ඒක නිසා නිතරම දෑත් සෝදන්න. එළියට ගියාන් පස්සේ අනිවාර්යෙන්ම ගෙට එනවා නම් ඔයා පිරිසුදු වෙලා අනිවාර්යෙන් එන්න. නැත්නම් ගෙදර අයත් ඔයා නිසා අමාරුව වැටෙන්න පුළුවන්. ඉතින් අද අරන් ආව වීඩියෝ එකක් මේ කොරෝනා කාලේ ගෙදර ඉන්න ගමන් ඔයාට කරන්න පුළුවන් පුංචි දෙයක් තමයි අරගෙන ආවේ. ඔයාගේ ගෙදර අහකට විසික් කරන පොල් කටුවෙන් පෙන්ඩන්ට් එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ පෙන්ඩන්ට් එක හදන වීඩියෝ එක තමයි අද මම අරන් ආවේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ ගෙදර ඉන්න ගමන් නිකන් මේ වගේ පෙන්ඩන්ට් එකක් හදලා කී ටැග් එකක් මේ වගේ දෙයක් හදලා ඔයාට පුළුවන් ඔන්ලයින් මේක සේල් කරගන්න. මොකද අද කාලේ වෙද්දි Facebook එකේ සෝෂල් මීඩියා හරහා මේ හැම දෙයක් හරහාම අපිට පුළුවන් අපේ ප්‍රොඩක්ට් එකක් අලෙවි කරගන්න. ඉතින් මම නම් මේ ප්‍රොඩක්ට් හදලා දරාස් එකේ ඒ වගේම eBay එකේ මේ වගේ මම මේක සේල් කරනවා. අද මම අරන් ආවේ ඔයාටත් ගෙදර ඉන්න ගමන් පොඩ්ඩක් try කරලා මේ වගේ දෙයක් හදන්න උත්සාහ කරන්න. මේක එකක් දෙකක් තුනක් හදනකොට ඔයාට මේක නැතිනම් ඔන්ලයින් හරහා මේක අලෙවි කරගන්න. මොකද ගෙදර ඉඳගෙන ඔයාට කරන්න පුළුවන්. මම මේක කරන නිසා තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. මෙන්න මේ පෙන්ඩන්ට් එක තමයි අපි අද හදන්න හදන්නේ. අපි යමු වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම side එකෙන් එන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙම දැම්මොත් මම දාන වීඩියෝ හැම එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක බලලා අපි තව ටිකක් කතා කරමු මේ දේවල් ගැන.
ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මේ පෙන්ඩන්ට් එක ගෙදරදීම හැදුවේ. ඉතින් ඔයාලට පුළුවන් තුනී වැලි වලයකින් මැදලා මේක ෂයින් එක ගන්න හොඳම. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා මේ මගේ කරේ තියෙන මාළෙත් මම හදපු එකක්. ඒ වගේම මේ වගේ පොල් කටු වලින් මම හදපු නිර්මාණ කීපයක් තියෙනවා. ඒ වගේම මේ එපොක්සි රේසින් පාවිච්චි කරලා කීටැක් පෙන්ඩන්ට් මේවා හදන විදිය මම වීඩියෝ එකකින් අරන් එන්න. ඉතින් ඔන්න ඕක තමයි අද දවසේ වීඩියෝ එක. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ කමෙන්ට් එක පල්ලෙහා දෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ දේවල් වලට උනන්දුවක් දක්වන ඔයාගේ යාළුවන්ට මේක ෂෙයා කරන්න. ඉතින් මම ගිය සතියේ වීඩියෝ එකක් කරන් ආවා මේ කොරෝනා කාලේ ඔයාගේ ඇඟේ තියෙන ටෙම්පරේචර් එක කොච්චරද තියෙන්නේ කියලා ඔයාලට බලාගත්තොත් ගොඩක් වටිනවා. ඉතින් ඔයාගේ ඇඟේ තියෙන ටෙම්පරේචර් එක කොච්චරද තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන් රින් එකෙන්. ඒ රින් එක ගැන කරපු වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් උඩ තියෙන කාඩ් එකෙන් ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම මම ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මම මේ දාගෙන ඉන්න රින් එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මම කරා. ගිහින් බලන්න එක. ඔයාටත් මේක වැදගත් වෙයි. ඉතින් මේ වීඩියෝ හැම එකම බලලා යාළුවන්ට ෂෙයා කරලා ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. ඉස්සරහට මම බලාපොරොත්තු වෙනවා මේ වගේ තවත් ලස්සන නිර්මාණ කරන වීඩියෝ ටිකක් ඔයාලට අරන් එන්න. එhmenan අද වීඩියෝ එකෙන් සමුගන්නම්. නැවතත් හමු වෙන බලාපොරොත්තුෙන් යන්න කලින් මතක් කරනවා ඔයා බොහොම පරිස්සමෙන් ගෙදරට වෙලා ඔයාගේ වැඩ ටික කරගන්න. සෞඛ්‍ය උපදෙස් හරියාකාරව පිළිපදින්න. මාස් එකක් දාගෙන නැතුව එළියට යන්න එපා. ඒ වගේම තමයි ඔයා ගිහිල්ලා ප්‍රසිද්ධ ස්ථානවල මොනවා දෙයක් ඇල්ලුවත් ඔයාගේ අත් දෙක පිරිසුදු කරගන්න අමතක කරන්න එපා. ඉතින් එහෙමනම් සමුගන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි මේ විදිහට හම්බෙමු. හැම දිනාටම තෙරුවන් සරණයි. මම තරිඳු දර්ශන් SL Creative Idea.